Hello guys, welcome back to the Captain D YouTube channel. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියන්නේ අපිට හරියටම ලබන සතියේ සුපිරිම ගේම් එකක් ගැන. මේ දැන් වීඩියෝස් තුනක් දාලා තියෙනවා මම. හරියට තමයි සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් ගයිස්, මේ වීඩියෝ එක තමයි දාලා තියෙනවා. ඉතින් මේ තියෙන වීඩියෝ එක වීඩියෝ දෙකක්ම තමයි අන්තිම වෙනකම් බලන්න. ලයික් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න බලමු මොනවද ඉවෙන්ට් කියලා. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න දෙයක් දැම්ම කියන්නේ වීඩියෝ ලයික් එකක් දාන්න. වැඩි එකවුන්ට් එක ප්ලේ කරන්නෙත් නෑ මචං හරිද? ඉතින් ඔයාලා ක්ලික්ස් ඕන නම් වීඩියෝ එක ෂෙයා කරන්න ගොඩක් යාළුවන්ට දාමු. එහෙනම් අපි බලමු කොහොමද චැනල් සබ්ස්ක්‍රයිබ් කරන්න ඩිසයින්. ඉතින් ගයිස් ඔන්න අපි බලමු මොනවද ඉවෙන්ට් එක කියලා. කියලා ඔයගොල්ලන් thumbnails එක ගොඩක් අය දැන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නෑ. ගොඩක් අය වීඩියෝස් ඉවෙන්ට් එකක් ගැන දාලා තියෙනවා. ඉතින් ඒ ඉවෙන්ට් එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් කියනවා. මොකද්ද බලමු කියලා මොකද්ද බලමු කියලා. ඉතින් ගයිස් අපේ මෙන්න මේක ටොප් බෝනස් ඉවෙන්ට් එකට එනවා කියලා තියෙනවා. ඉතින් ටොප් අප් ඩයමන්ඩ් 100 ටොප් කරලා ඉමෝට් එකක් ගත්ත හැකි. මේක ඩයමන්ඩ් 2000 ටොප් කරපුවාම මේ ෆුල් බන්ඩල් එකම ගත්ත හැකි. ඉතින් වීඩියෝ ලයික් එකක් දාන්න. ඉතින් මං කලින් වීඩියෝ කිව්වා වගේ මේකටත් ෆස්ට් වැඩිම කමෙන්ට් ගන්න අයට ගිෆ්ට් දෙනවා. ඉතින් ඔන්න ඔය ක්‍රිකට් ඇඳුම් එහෙම තියෙනවා. ඉතින් ක්‍රිකට් ඇඳුම් එහෙම තියෙනවා. වීඩියෝ ලයික් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මෙන්න මේ කිට් එක. මෙන්න මේ කිට් එක ඉන්නවා. මෙන්න මේ කිට් එක හරිද? මෙන්න මේ කිට් එක සුපිරිම කිට් එක. ඔය කිට් එක නෙමෙයි මේ ඩවුන්ලෝඩ් වෙන කිට් එක. අන්න ඒක අපේ FF tokens වලට රිටර්න් වෙනවා කියලා තියෙනවා සුපිරිම කිට් එක. මෙන්න මේක. ඊට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මම ඉස්සරහට රිටර්න් වෙන තියෙන මෙන්න මේ තොප්පිය කැප් එක, කැප් එක මේ ක්‍රිකට් අනික මෙන්න මේක. මෙන්න මේකේ ෂර්ට් එක මං ගාව තියෙනවා. ඒ ෂර්ට් එක මං ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඒ ෂර්ට් එක තමයි මේ ඒ ෂර්ට් F bundle එක රිටර්න් කරලා කියලා තියෙනවා. ඒක මේක මේ සර්වර් එකේ ඔය තියෙන්නේ මේ ඕක නෙමෙයි. ඔන්න ඕක. ඔය සර්වර් එකේ හරියටම මේ සර්වර් එකේ ඒක මැජික් කියුබ් ගිහින් තියෙනවා. දැන් ඉතින් අපි බලමු. ඉතින් ගයිස් මං වීඩියෝ අන්තිමට කිව්වා ඔයගොල්ලන්ට. අනිත් දෙන සුපිරි සුපිරි ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඉතින් අනිත් දැන් තියෙන ඔයගොල්ලන්ට ඉවෙන්ට් එක ඩිසයින් වෙලා තියෙන සුපිරිම ඩිසයින් මෙහෙම තමයි පෙන්නන්න තියෙන්නේ. ඉතින් මම මේක මේක කන්ෆර්ම් වුණා ගමන් අනිවාර්යයෙන් වීඩියෝ එකක් දානවා. ඉතින් ඔයගොල්ලන් දන්නවා මං දවසක් පෙර දවසක් හරි වීඩියෝස් දානවා. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ ලයික් එකක් දාලා තියන්න. නොටිෆිකේෂන් බෙල් එක ඕල් දාගන්න. එතකොට මං දාන වීඩියෝ එක ඔයගොල්ලන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ගොඩක් අය සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි තවත් වීඩියෝ එකක සබ්ස්ක්‍රයිබ් කරන්න YouTube channel එක.